කොහොමද කට්ටියට මේ වීඩියෝ එකේදී අපි වෝල්ට් 230 වොට් 50 LED ෆ්ලෑෂ් ලයිට් එකක් තමයි ගලවලා බලන්න හදන්නේ. ඒ වගේම මේ ෆ්ලෑෂ් ලයිට් එකේ තියෙන කොටස් ගැන පැහැදිලි කිරීමකුත් ඔයාලට මේ වීඩියෝ එකේදී බලා ගන්න පුළුවන්. එහෙනම් අපි යමු ඉක්මනටම වීඩියෝ එකට. අනිත් වීඩියෝ වලදී වගේ මතක් කරන්නම් ඔයාලා අපේ channel එකෙන් පළවෙනිටම බලන වීඩියෝ එක මේක නම් තාමත් අපේ channel එකට subscribe වෙලා නැතුව ඇති. ඉතින් අනිවාර්යයෙන්ම පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා අපේ channel එකට subscribe වෙන්න. ඒ වගේම මේ දේවල් ගැන ඔයාලගේ යාළුවන්වත් දැනුවත් කරන්න අනිවාර්යයෙන්ම අපේ වීඩියෝ social media වලට share කරගන්න. ඔයාලගේ වටිනා අදහස පහලින් කමෙන්ට් කරන්න, වීඩියෝ එකට like එකකුත් දාන්න කියන මතක් කිරීමත් සමගින් වීඩියෝ එක නරඹන්න ආරාධනා කරනවා. මේ funky gadgets YouTube channel එක. මේ තියෙන්නේ අද අපි ගලවලා බලන්න හදන වොට් 50 LED ෆ්ලෑෂ් ලයිට් එක. එහෙමනම් අපි ඉක්මනටම යමු මේක ගලවලා බලන්න. අපිට බලා ගන්න පුළුවන් ලයිට් එකේ එළිය ඉදිරියට හොඳින් පරාවර්තනය වෙන්න මේ වගේ රිෆ්ලෙක්ටර් එකක් පාවිච්චි කරලා තියෙනවා. අපි මේක පැත්තකින් තියාගමු. ඊළඟට අපිට බලා ගන්න පුළුවන් LEDs වලට විදුලිය සපයන ඩ්‍රයිවර් එක තියෙනවා. ඉතින් මේ ඩ්‍රයිවර් එක හරහා තමයි මෙතන තියෙන LEDs වලට විදුලිය සපයන්නේ. ඒ වගේම අපිට තව බලා ගන්න පුළුවන් LEDs ටිකට ඉස්සරහින් ඩිෆියුසර් එකක් විදියට ප්ලාස්ටික් හවුසින් එකක් තියෙනවා. මම හිතන්නේ මේ ප්ලාස්ටික් හවුසින් එක රස්නෙට ඔරොත්තු දෙන එකක් වෙන්න ඕනි. මොකද ෆ්ලෑෂ් ලයිට් එක ඔන් කළාම මේ LEDs ටික ගොඩක්ම රත් වෙනවා. ඊළඟට එහෙනම් අපි මේකත් මෙතනින් ඉවත් කරගෙන බලමු. දැන් අපිට බලා ගන්න පුළුවන් LEDs ටික. ඉතින් මෙතන තියෙන LEDs ටික ගණන් කළොත් සම්පූර්ණ වශයෙන්ම LEDs 96ක් තියෙනවා. ඉතින් මේ ෆ්ලෑෂ් ලයිට් එක වොට් 50 කියන්නේ අනිවාර්යෙන්ම එක LED එකක් වොට් භාගයක් වගේ වෙන්න ඕනි. මේ වගේ බෝඩ් එකටම සෝල්ඩර් කරලා තියෙන LEDs වලට කියන්නේ SMD LEDs කියලා. ඊළඟට එහෙමනම් අපි මේ LED බෝඩ් එකත් මෙතනින් ගලව ගමු. ඉතින් මෙතනදී ඔයාලට කියන්න ඕනි වැදගත් දෙයක් තියෙනවා. අපිට බලා ගන්න පුළුවන් මේ LED බෝඩ් එක අනිත් පැත්තේ ගම් එකක් වගේ දෙයක් තියෙනවා. ඉතින් ගොඩක් අය හිතාගෙන ඉන්නේ මේක ගම් එකක් කියලා. නෑ, ඇත්තෙම කියනවා නම් මේක ගම් එකක් නෙමෙයි. මේක තර්මල් පේස්ට් එකක්. ඉතින් අපි මේ වගේ තර්මල් පේස්ට් එකක් පාවිච්චි කරන්නේ යම්කිසි දෙයක තියෙන තාපය තවත් දෙයකට උරා ගැනීම පහසු කරගන්න. මේ තියෙන මේ විදිහේ තර්මල් පේස්ට් එකක්. ඉතින් ඔයාලට මේවා කම්පියුටර් shops වලින්, ඉලෙක්ට්‍රොනික shops වලින් වගේ මිලදී ගන්න පුළුවන්. මේකේ ප්‍රයිස් ගැන කතා කරනවා නම් සාමාන්‍ය රුපියල් 150ත් 350ත් අතර මුදලකට තමයි යන්නේ. ඊට අඩු මුදලටත් මිලදී ගන්න තියෙනවා. ඊළඟට එහෙමනම් අපි යමු මේකේ ඩ්‍රයිවර් එක පැත්තට. අපිට බලා ගන්න පුළුවන් ඩ්‍රයිවර් එකේ සඳහන් කරලා තියෙනවා මේකේ වැඩ කරන්නේ වෝල්ට් 100ත් 240ත් අතර විදුලියකට කියලා. ඒ වගේම තව අපිට බලා ගන්න පුළුවන් මේකේ සඳහන් කරලා තියෙනවා මේ දුඹුරු පාට වයර් එක ලයින් එක, එතකොට නිල් පාට වයර් එක නියුට්‍රල් එක කියලා. ඒ වගේම ගොඩක් වෙලාවට මේ විදිහට කොළයි කහයි වගේ තියෙන වයර් එකක් එන්නේ එර්ත් වයර් එක. ඉතින් මේකේ අවුට්පුට් එක ගැන කතා කරනවා නම් අපිට බලා ගන්න පුළුවන් මෙතන සඳහන් කරලා තියෙනවා මෙයාගේ අවුට්පුට් වෝල්ටේජ් එක වෝල්ට් 32ත් 42ත් අතර විදුලියකට ඔටෝම මෙයාට කන්ට්‍රෝල් කරගන්න පුළුවන් කියලා. ඒ වගේම මේකේ අවුට්පුට් එකෙන් අපිට උපරිම මිලි ඇම්ප් අවර් 1280ක් ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මෙතනදිත් අපිට බලා ගන්න පුළුවන් රෙඩ් වයර් එක ධන විදිහටත් බ්ලැක් වයර් එක ඍණ විදිහටත් නේම් කරලා තියෙනවා. හරි, එහෙමනම් ඊළඟට අපි මේ ඩ්‍රයිවර් එකේ වයර්ස් දෙකෙන් LEDs ටික අන්සෝල්ඩර් කරගමු.
ඉතින් අපිට බලාගන්න පුළුවන් මේක ඇතුලේ තියෙන සර්කිට් එක ආරක්ෂා වෙන විදිහට මෙයාලා රෙසින් ග්ලූ එකක් වගේ යූස් කරලා තියෙනවා. ඊළඟට එහෙමනම් අපි මේකත් අයින් කරගමු. දැන් අපිට බලාගන්න පුළුවන් ඩ්‍රයිවර් සර්කිට් එක. ඉතින් මේක සාමාන්‍ය SMPS සර්කිට් එකක් වගේමයි. මේකේ තියෙන කොම්පොනන්ට්ස් ගැන කතා කරනවා නම් අපිට බලාගන්න පුළුවන් මේකට විදුලිය සපයන තැන තියෙනවා පියුස් එකක්. මේකට එහා පැත්තෙන් තියෙනවා බ්‍රිජ් ඩයෝඩ් එක. එතකොට බ්‍රිජ් ඩයෝඩ් එකට එහා පැත්තෙන් තියෙනවා බල්බ් කැපැසිටර් එක. ඊළඟට අපිට බලාගන්න පුළුවන් ඔසිලේටර් චිප් එක. ඒක මෙතන තියෙන්නේ මේක පින්ස් පොඩි IC එකක් තියෙන්නේ. ඔයාලට පේනවා ඇති. පොඩ්ඩක් ඉන්න මම මෙතනට කාචයක් ගෙන්නම්. හරි මේ තියෙන්නේ මේකේ ඔසිලේටර් එක වෙන්න ඕනේ. ඔසිලේටර් එක තමයි මේ තියෙන්නේ. ඊළඟට තියෙනවා ට්‍රාන්සිස්ටර් එකක්. එතකොට ට්‍රාන්සිස්ටර් එකට එහා පැත්තෙන් තියෙනවා චොපර් ට්‍රාන්ස්ෆෝමර් එක. ඊළඟට තියෙන්නේ මේකේ DC සයිඩ් එක. DC සයිඩ් එකේ එහෙම නැත්නම් අවුට්පුට් එකේ අපිට බලා ගන්න පුළුවන් ඩයෝඩ්ස් දෙකක් තියෙනවා. ඒ වගේම අවුට්පුට් වෝල්ටේජ් එක ස්ටැබිලයිස් කර ගැනීම සඳහා කැපැසිටර්ස් දෙකක් තියෙනවා. ඉතින් මේක හදලා තියෙන සර්කිට් බෝඩ් එක ගැන කතා කරනවා නම් සිංගල් ලේයර් බෝඩ් එකක් නෙමෙයි ඩුවල් ලේයර් සර්කිට් බෝඩ් එකක තමයි මේක හදලා තියෙන්නේ. එහෙමනම් වීඩියෝ එක අවසන් වෙන වෙලාවටම ඇවිල්ලා තියෙන්නේ. මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් මේ වගේ දේවල් ගැන ඔයාලගේ යාළුවන්වත් දැනුවත් කරන්න අනිවාර්යෙන්ම මේ වීඩියෝ එක සෝෂල් මීඩියාස් වලට ෂෙයා කරන්න අමතක කරන්න එපා. අනිවාර්යෙන්ම අපේ channel එකටත් ඔයා subscribe වෙලා නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා channel එකට subscribe වෙන්න. එහෙමනම් මේ වගේ අලුත්ම වීඩියෝ එකකින් ළඟදීම හමු වෙන බලාපොරොත්තු වෙමින් මේ වීඩියෝ එකෙන් අද අපි සමු ගන්නවා. දන්නවනේ මේ funky gadgets YouTube channel එක.